ආයිබෝවන් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඉංග්‍රීසි ඉගෙන ගන්න ආස ඔයාලා හැමෝම. මෙතෙක් අපි කරපු වීඩියෝ වලට වඩා වෙනස් වීඩියෝ එකක් තමයි අද මේ කරන්න යන daily common uses වීඩියෝ එක. අද අපි එකම වාක්‍ය රටාවක් පිළිබඳ සාකච්ඡා නොකර සාමාන්‍යයෙන් එදිනෙදා ජීවිතයේ අපි ඉංග්‍රීසි කතා කරද්දී ලියද්දී අපිට අත්‍යවශ්‍ය වෙන වාක්‍ය කිහිපයක් සාකච්ඡා කරන්නයි බලාපොරොත්තු වෙන්නේ. මෙතන තියෙන විශේෂත්වය තමයි මේ බොහෝ වාක්‍යවල තේරුම අපිට වචනෙන් අරන් සිංහලට පරිවර්තනය කරන්න බෑ. ඒ නිසා මේ වාක්‍යයන් ඉංග්‍රීසි භාෂාවේ නිර්මාණය වෙලා තියෙන ආකාරයටම අපිට ඉගෙන ගන්න සිද්ධ වෙනවා. ඒ නිසා වීඩියෝ එක ගොඩක් වැදගත්, දිගටම රැඳිලා ඉන්න. පළවෙනි වාක්‍ය don't get me wrong. මා වරදවා වටහා ගන්න එපා. එහෙම නැත්නම් මාව වරදවල තේරුම් ගන්න එපා. බලන්න wrong කියන වචනේ බොහෝ විට ඔයාලා භාවිතා කරලා ඇත්තේ වැරද්ද කියන නාමපදයේ විදිහට. මාව වරදවා වටහා ගන්න එපා. මාව වරදවා තේරුම් ගන්න එපා කියන අදහස තමයි මේ don't get me wrong කියන වාක්‍යයෙන් අදහස් වෙන්නේ. දෙවැනි වාක්‍ය we did our best. අපි අපේ උපරිමය කළා. වාක්‍ය තියෙන්නේ අතීත කාල ස්වරූපයෙන්. we did අපි කළා our best අපේ උපරිමය. මේකත් අපිට එදිනෙදා ජීවිතයේදී නිතරම අවශ්‍ය වෙන වාක්‍යයක්. best අපි බොහෝ විට හොඳම කියන නාම විශේෂණය සඳහා භාවිතා කළත් මෙතන ඒක නාම පදයක් විදිහට තමයි භාවිතා වෙන්නේ. තුන්වෙනි එක how do you do? ඔයාට කොහොමද? අපි සාමාන්‍යයෙන් ඔයාට කොහොමද කියලා අහන්න භාවිතා කරන්නෙම how are you නේද? ඒකම අපිට මේ විදිහට අහන්න පුළුවන්. ඉතින් හැමදාම එකම ප්‍රශ්න එකම විදිහටම භාවිතා කරන්නේ නැතුව මේ වෙනස කරලා බලන්න. ඊළඟ එක we talk for hours on end. අපි පැය ගණන් කතා කරනවා. we talk කියන්නේ අපි කතා කරනවා. for hours on end කියන වචනෙන් අදහස් වෙන්නේ පැය ගණනක් තිස්සේ කියන අදහස. පැය ගාණක් එක දිගට කතා කරනවා කියන එක තමයි අදහස් වෙන්නේ. ඊළඟ එක it doesn't matter. කමක් නැහැ. කමක් නැහැ කියන්න පුළුවන් එක ආකාරයක් තමයි මේ. never mind කියලා තමයි බොහෝ විට භාවිතා වෙන්නේ. මේ ආකාරයටත් අපිට ඒක ලියන්න කියන්න පුළුවන්. ඊළඟ එක I am done. මම ඉවරයි. අපි යම්කිසි වැඩක් කරලා ඉවර වුණාම මම ඉවරයි කියලා කියන්නේ. අන්න ඒ අදහස තමයි මේ වාක්‍යයෙන් නිරූපණය වෙන්නේ. මේකම අපිට ප්‍රශ්නයක් විදිහට අහන්න පුළුවන් are you done? ඔයා ඉවරයිද? සාමාන්‍යයෙන් මේ ඉවරයි කියන වචනේ සඳහා අපි බොහෝ විට පාවිච්චි කරන්නේ finish කියන වචනය නේද? done කියන වචනය do කියන verb එකේ past participle ස්වරූපය. බොහෝ දෙනෙක්ට මේක අලුත් දෙයක් වෙන්න ඇති. නමුත් ආය කොහෙදි හරි මේක දැක්කොත් ඇහුනොත් මේකෙන් අදහස් වෙන්නේ යම් වැඩක් කරලා ඉවරයි කියන එක මතක තියාගන්න. ඊළඟ වාක්‍ය what is the point? මොකක්ද කාරණය? සාමාන්‍යයෙන් මොකක්ද කාරණය කියලා අහන්න what's the matter කියන වාක්‍යයක් භාවිතා වෙනවා. මේ වාක්‍යයත් මතක තියාගන්න. ඊළඟ වාක්‍ය I am on the internet. නැත්නම් I am on the phone. මම ඉන්නේ අන්තර්ජාලයේ. මම ඉන්නේ දුරකථනයේ. මේ වාක්‍ය අදහස මොකක්ද? අපි අන්තර්ජාලයේ හරි අපි නැත්තම් දුරකථනයෙන් වෙනත් වැඩක් කර ඉද්දි හරි අපි තව කෙනෙක්ට කියනවා මම මේ ෆෝන් එකේ වැඩක් කර ඉන්නේ කියලා. මේක ඉංග්‍රීසි භාෂාවේදී සරලව කියන්න පුළුවන් මෙන්න මේ වාක්‍ය භාවිතා කරලා. I am on the internet. I am on the phone. ඊළඟ වාක්‍ය what's wrong with you? ඔයාට මොකක්ද වෙලා තියෙන්නේ? මේකත් අපි එදිනෙදා කතා බහෙදී භාවිතා කරන වාක්‍යයක් නේද? මේ වාක්‍යෙත් wrong කියන වචනේ යෙදිලා තියෙනවා. නමුත් වචනෙන් වචනේ තේරුම අරගෙන අපිට සිංහලට පරිවර්තනය කරන්න බෑ. ඒ නිසා මතක තියාගන්න what's wrong with you කියන වාක්‍යයේ අදහස ඔයාට මොකක්ද වෙලා තියෙන්නේ? හරි, මං හිතනවා ඔයාලගේ ඉංග්‍රීසි දැනුමට අලුත් දෙයක් අනිවාර්යයෙන්ම එකතු කරගන්න ඇති කියලා. මේ වගේ වාක්‍යයන් ඉගෙන ගැනීමේ තියෙන විශේෂත්වය තමයි අපිට මේ වාක්‍යවල තේරුම වචනෙන් වචනයට සිංහලට පරිවර්තනය කරන්න ටිකක් අමාරුයි. නිසා මේ වගේ එදිනෙදා භාවිතයට අපිට අත්‍යවශ්‍ය වෙන වාක්‍ය daily common uses title එක යටතේ දිගටම සාකච්ඡා කරන්න අපි බලාපොරොත්තු වෙනවා. මේ වගේ වටිනා පාඩම් මිස් කරගන්නේ නැතුව දිගටම බලන්න. Betterville channel එක අදම subscribe කරන්න.
පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා ඒ වගේම bell icon එකත් ක්ලික් කරන්න. එතකොට ඔයාලට අනිවාර්යයෙන්ම අපි වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම notification එක ලැබෙයි. ඒ වගේම මේ දැනුම ඔයාලගේ යාළුවෝ අතරත් share කරන්න. මේ වගේ lesson එකක් අනිවාර්යයෙන්ම කාට උනත් ප්‍රයෝජනවත් වෙන්න පුළුවන්. එහෙනම් මෙතෙක් වේලාවක් වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටියට ගොඩාක් ස්තුතියි. ආයෙත් අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු.